අති විශිෂ්ටයි, දරා ගැනීම අති විශිෂ්ටයි, සමබරතාවය ඊටත් වඩා විශිෂ්ටයි. දීම ඊටත් වඩා සුවිශේෂයි. පහර දීම ඊටත් වඩා දරුණුයි. මේක ඒ වගේම ආදර පහර දීම මම දකිනවා. පුංචි ටච් එක. දැන් ආදරයට පහර දීම. හරි හරි හරි. මොකද මේ ඔක්කොම යාළුවෝ. ඔව්. ඔව්. අන්න ගාමු ඕනේ ඔව් මතක් කරලා ගහපන් දෙන්නම. ඔව්. අපිට කියන්න බෑ මොන ආකාරයෙන් මේක ආ වෙයිද කියලා. මතක් කරලා ගහපන් දෙන්නම. ගාපියා අම්මලා දෙන්නම. මේ ඔක්කොම යාළුවෝ මල්ලි. ඔව් අරපන් අරපන්. අම්මලා. අම්මෝ අයියෝ. 45. බස් සුපිරි ආ මං ගම සුපිරි. හොඳ තරග. මේක තමයි මේ ෆයිනල් කියලා කියන්නේ. මෙන්න මෙහෙමයි තියෙන්න ඕනේ ෆයිනල්. මං හිතන්නේ සුපිරි ආ. අමරලා අමරලා ඔව් සුපිරි ආ. පොට්ට ඉරිලා තියෙන්නේ. ආ. ඉරලා නෑ ඉරලා නෑ තාම නෑ. මෙහෙ තිබෙන්නේ කොට්ටේ. අපි මිදෙන කොට්ට දෙකක් ගෙනල්ලා මොකද මේ දෙක බර මදි වෙයි වගේ. මට පේන්නේ දෙකම එකට දාන්න වෙයි වගේ කොහොමද? අයියෝ. මම ගල බෑස් අවුවා. හැබැයි ඉතින් මූණට පාරේ දොදනකොට කන් දෙක නාසය ආ සුපිරි බැලන්ස් ආ. ඉතාම පරිස්සම් වෙලා කොහොමද පහරක් වදින්නේ? පසුව ඔය තැලීම් චීරීම් බෙදීම් ඔය මල්ලිලා ඉක්මනට එන්න අපේ බයිසිකල් රේස් එකක් වෙනවා. මල්ලිලා ඉක්මනට එන්න. මාංශ හරි හරි. මට නිකන් බොක්සිං බලන්න මතක් වෙනවා. බොක්සිං එක මයික් ටයිසන් ඒ වගේ ඒක සුපිරි බොක්සිං ක්‍රීඩකයෝ. වගේ මේ කොට්ටාපොළ ක්‍රීඩකයෝ. වැටෙන්නේ නෑ. ඔව් ටැග් දෙකක් තියෙනවා බය වෙන්න එපා. උඩ වගේ අපිට බලාගෙන ඉන්න වෙයි. ඔව්. ඔව් ඔව්. යාළුකම ඒ වගේම යාළුකම නම් නෑ තරගයට. ඔව් ඔව්. කොහොමද මේ ඔක්කොම යාළුවෝ මල්ලි. Come on. බලන්නකෝ ඔය තරම් ළඟින් ඉඳගෙන සෙල්ලම් කරනවා. ඒ තමයි. මේ හිතවත්කමට ගහගන්න. ඔව් බැලන්ස් අම්මලා බලන්න. ඔව්. වැටෙන්නේ නෑ වැටෙන්නේ නෑ. කොහොම අංශක 45ක් ඇලවෙලා ඉන්නවා. නෑ, ඇයි බං වැටෙන්නේ නැත්තේ කියලා අහනවා. අයිවා come on බයි බයි. දැන් හුඟක් මහන්සි. ඉතාම මහන්සි. පොඩ මාරු කරමු නේ. පොඩ මාරු කරමු නේද? පොඩ මාරු කරමු මහන්සි පොඩ කරමු. ප්‍රසන්න මල්ලි බලනකොට සුපි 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 සුපි. අප්ඩි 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 අප්ඩි. ඒ අනිවාර්යයෙන් පසුගිය වසරේ ශූරයා විදියට අරගත්ත සුනිල් ඒ වගේම ඔවුන් සමග තරග වැටෙන්න එපා. වැටෙන්න එපා. සහයෝගයට අපි ගියේ අපේ ඔව් පැමිණෙනවා. ඔව් මං හිතන්නේ සුනිල් මහත්තයා නෙමෙයි අර අනිත් එක්කෙනා තමයි පැමිණෙන්නේ. අනිත් එක්කෙනා තමයි පැමිණෙන්නේ. ඔව් ජයග්‍රහණය කරනවා. ජයග්‍රහණය කරනවා. ජයග්‍රහණය කරනවා. අපේ පළවෙනියටම ගිය දෙන්න එක්කෙනෙක් පැමිණුණා. අපි බලාපොරොත්තු වෙනවා. ඔව් දියන්. තුවල්ලද? ඒක තමයි කිව්වේ. මේ දෙන්නම ඉන්න වැටෙන්න එපා. ඔව් කලබල දෙන්න දෙන්න ගේම ගහන්න එච්චරයි. අර අපි අර හන්දෑ ගාමු. බලමු දෙවෙනි තරගකරු කොයි අවස්ථාවේද පැමිණෙන්නේ කියලා මොන තරම් තීරණයක් තියෙනවද කියලා. නිරාශ සමග නුවන් මෙන්න දෙදෙනාටම කොතරම් ගත්තත් ගානක්වත් නෑ. අපි පුංචි රෙස්ට් එකකුත් අරගෙන දුන්නා. අපි මොකුත් ගැන විදුරක් කියලා දුන්නේ නෑ නේ. දෙන්නට නෑ. Come on දෙන්නම ඉන්න දෙන්නම ඉන්න දෙන්නම ඉන්න. ඔව් දෙවෙනි තරගකරු පැමිණෙනවා. සුනිල් මහත්තයා පැමිණෙනවා. දෙවෙනි හොඳ පොරසන් නාදයක් දෙන්න. හොඳ පොරසන් නාදයක් දෙන්න. ජයග්‍රහණය කරනවා. දෙවෙනි අවස්ථාව ජයග්‍රහණය කරනවා. Come on දෙන්නම ඉන්න දෙන්නම ඉන්න. ඔය වාහනේ පොඩ්ඩක් ඉස්සරහට වාහනේට එන්න. නුවන් සමග ඔය වාහනේට එන්න නුවන්ගේ අර ආදර බර පහර දීම. ඔය වාහනේ කෙටි පහර දීම. කාර් එකේ ඉක්මනට එන්න ඉස්සරහට. ඉක්මනට එන්න ඉස්සරහට. Come on come on ගාපන් එවුල ගාපන්. ඔව් යාළු යාළු ගාව ගාව ගාපන්. යාළු මාළු සඳේ. අවස්ථාවන් දෙකක් පැමිණියා. අවස්ථාවන් දෙකක් පැමිණියා. වයස අවුරුදු 40 ඉහළ බයිසිකල් ධාවන තරගයේ අවස්ථාවන් දෙකක් පැමිණියා. අපි 3 4 5 කියන අවස්ථාවන් බලාපොරොත්තු වී සිටිනා මෙම අවස්ථාවේ මහා මාර්ග අවසාන විනාඩි 10. අපි මොකක්ද දෙනකොට යන්නට වෙනවා මම හිතන්නේ. බලමු අපි කොහොමද කරන්නේ. සංවිධායක මණ්ඩලය විනිශ්චය මණ්ඩලය රැඳී ඉන්නවා. ක්‍රීඩා අමාත්‍යාංශයේ ඒ වගේම ශ්‍රී ලංකා ඔය. ටීවී රථය හැකි ඉක්මනින් ඉස්සරහට ගන්න. විනාඩි 5ක් ගමු. හරි. ආයි. විනාඩි 5ක් ගමු. අවසාන බයි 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 බයි. තෝරගන්න බෑ මේ දෙන්නම සම දක්ෂ. හරි බයි. හරි හරි ඔව් දෙන්නම එකයිනේ. බල බල ඉන්න. අවසාන මිනිත්තු 5. තියලා ගහන්න තියලා. තියලා ගහන්න විනාඩි 5ක් තියෙනවා. අර පොඩි අර තවනවා වගේ ඉතින් තවන්නේ ඒ වගේ ඒක ආදර බර පහරදී බල දැන් වේගයෙන් පහර දෙන්න බලන්න අර ආදර බර පහරදී මත යන වේගයෙන් ඇති ඇති ඇති. අත්තන් ඇති. මිනිත්තු 5. ආ නිදි කරවලා ගහන්න. ඔව් ඇති ඇති ඇති. එපා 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 ඔන්න ඔන්න ඔන්න. පස්සේ සම දක්ෂතාවය මාර්ගයේ ලබා දෙන්න. මාර්ගයේ ඉස්සරහින් ලබා දෙන්න. ඔය වාහනේ හැකි ඉක්මනින් වාහනේ පැමිණෙන්න. බෑ බෑ වට්ටන්න බෑ. වාහනේ පැමිණෙන්න. ඇති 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 ඔව් වාන්සි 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 ඔව් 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 දෙන්නම දාන්න. ඇති ඇති ඇති. ඔව් අපි ගත බලන්න ගත බලන්න ගත බලන්න. ඔව් ඉක්මනට ගන්න.